ගයිස්, ඔයගොල්ලන් දැකලා තියෙනවද මිනි iPhone 17 Pro Max එකක්? මං ළඟ තියෙනවා මිනි ෆෝන් එකක්. මං හිතනවා මේක ගොඩක් අය දැකලා නැතුව ඇති. මමත් ෆස්ට් ටයිම් තමයි මේක දකින්නේ. මේක ඇත්තම ෆෝන් එකක්. මේක හරි පොඩි. අපි මේක අන්බොක්ස් කරලා බලමු. මේක අපේ නංගි මට එයා මේ ළඟදි ටුවර් එකක් ගියා, ගිහින් එනකොට ජොලියට වගේ අරගෙන. හැබැයි ළමයි ඔයගොල්ලන් දන්නවද මේක ඇත්තම ෆෝන් එකක්? අපි බලමු. එයා මේක අරගෙන තියෙන්නේ ෆෝන් කෝල් එකෙන් මට 17 Pro Max එකක් ගත්තා කියලා රවට්ටන්න. හැබැයි පස්සේ හිතලා ඕනේ නෑ කියලා ඊට පස්සේ එයා එහෙමම අරගෙන ඇවිල්ලා මේකෙන් තව එකක් එයාටත් තියෙනවා. වැටෙයිද දන්නේ නෑ. අපි බලමු. Cute! බලන්න ෂෝක් අනේ මේ. Oh my god. Shock. මේක මේ මෙයා බැක් කවර් එකකුත් අරගෙන මේක නෝමල් බැක් කවර් එකක් පෙන්නන්නම්කෝ. සයිස් එක බලන්න. කියුට්. මේ බැක් කවර් එක අපි ගලවමු. උප්ස්. වාව්. මේකත් ස්ටිකර් එකක්. අපි දැන් මේක ඔන් කරලා බලමු. iPhone එක වගේම තමයි මෙහෙම ඔන් කරන්න තියෙන්නේ. ඒක කියන්න ඕනේ ඔයගලන්ට Apple company එකෙන් නෙමෙයි මේක හදලා තියෙන්නේ. මේක ක්ලෝන් එකක් වගේ හදපු. හැබැයි ඇත්ත මොබයිල් එකක් විදිහට අපිට යූස් කරන්න පුළුවන්. අර ෆීචර්ස් ඒ විදිහට දාලා තියෙනවා. බැටරි ලෝ කියලා වැටලා තියෙනවා. මේකට SIM එකක් දාන්න පුළුවන් iPhone වගේම තමයි. මෙතනින් SIM එක දාන්න පුළුවන් අපිට. අපි මේකේ ෆොටෝ එකක් අරන් බලමු. Okay. ඔයගලන්ට පේනවට වැඩිය ෆොටෝ එක හොඳට තියෙනවා. හොඳයි. ඉතින් පොඩි කැමරාවකුත් තියෙනවා. මිනි ෆෝන් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. ඒක මරු මේ. ඔක්කොම අර iPhone එකක් විදිහටම තමයි තියෙන්නේ. මේක වුණත් මේකත් තියෙන්නේ iPhone එක විදිහට. ඔක්කොම iPhone එක විදිහටම තමයි තියෙන්නේ. හැබැයි මේක iPhone එකක් නෙවෙයි. ඒ විදිහට හදපු මිනි ෆෝන් එකක්. මම මේ පිටිපස්සෙත් මේ ස්ටිකර් එකක් තියෙන්නේ. අපේ නංගිටත් thank you so much මං වෙනුවෙන් මේ වගේ දෙයක් ගත්ත එක. මේක මං හිතන්නේ ටිකක් ගාණක් වෙනවනේ. පොඩි ගාණක් දීලා ගන්න බෑනේ. Thank you. එහෙනම් bye. God bless you all.